අයිබෝන් ්‍රීමසල් YouTube චැනල එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්න. අද ඔයගොල්ල එකතු වෙලා ඉන්නේ SketchUp වීඩියෝ සීරීස් එකේ 5 වෙනි වීඩියෝ එකත් එක්ක. අද මම කියලා දෙන්න යන්නේ මේ පෙනෙන පරිදි කොහොමද ලස්සන වින්ඩෝ ෆ්‍රේම් එකක් හදාගන්නේ කියලා. හරි මම දැන් යන්නේ බීරලුවක් ඇඳගන්න. එතකොට මට මේ බීරලුව මං සිරස් අක්ෂයේ ඇඳගන්න නිසා, ඒ කියන්නේ සිරස් තියෙන බීරලුවක් ඇඳගන්න නිසා මම මෙයාගේ ප්‍රොෆයිල් එක ඇඳගන්න සිරස් අක්ෂයේ. හරි එතකොට අපිට ගන්න තියෙන්නේ මේ ලයින් ටූල් එක ගන්න. ලයින් ටූල් එකෙන් පහළට එන්න ඕන. විදේශන එක එපා. මම මේක ස්කෙච් එක ඇඳගෙන තමයි තියෙන්නේ. ඒ නිසා තමයි මම මෙහෙම මේ මිමි අරගෙන මේ විදිහට අඳින්නේ. ඊපස්සේ මම මෙතන පොඩ්ඩක් කන්ස්ට්‍රක්ෂන් ලයින් දෙයක් ගහගන්නම්. මේ විදිහට ඊට අමතරව මෙතන ඉඳන් කන්ස්ට්‍රක්ෂන් ලයින් දෙයක් ගහගන්න. හරි ඊට අමතරව මෙතන යටිනුත් මම පොයින්ට් ටිකක් දාගන්නම්. හරි ඊට පස්සේ මම ලයින් ටික ගන්නම් මේ විදිහට. හරි ඊට පස්සේ මම මෙතනින් මෙහෙම කොටු ටිකක් ගහගන්නම්. මෙහෙම අවශ්‍ය වෙන්නේ නෑ. මම මේ වැඩි පහසුවට තමයි මෙහෙම ඇඳගන්නේ. හරි එතකොට මට මේ ලයින් එක අවශ්‍ය නැහැ. හරි ඊට පස්සේ මම මෙහෙම ඇඳගන්න හේතුව තමයි hand tool එකෙන් හරි මම මෙතනින් මෙහෙම arc tool එක භාවිතයෙන් අර්ධ වෘත්තාකාර කොටස් තමයි ගහගන්නන්නේ 0.1 මේක ගහගන්න. ඊට පස්සේ මට ආයෙ ඌමනා කරනවා මෙන්න මෙතන ඉඳන් මෙතනට වැරදුනා. මෙන්න මෙතන ඉඳන් මෙන්න මෙහෙම. ඊට පස්සේ ආයෙ මට ඌමනා කරනවා මෙන්න මෙතන ඉඳන් මෙන්න මෙතෙන්ට. ඔන්න විදිහ තමයි එකක් උමනා කරන්නේ. ඒ වගේම එකක් මට පහළටත් ඕන කරනවා. හරි එතකොට අපව ගමු. මෙන්න මෙතන ඉඳන් මෙතෙන්ට මෙන්න මෙහෙම කොටස. ඊපස්සේ මෙන්න මෙතන ඉඳන් මෙතෙන්ට වෘත්තාකාර කොටස. ඊට අමතරව මෙතන ඉඳන් මෙතෙන්ට කොටස. ඊට පස්සේ මෙයාගේ මිඩ් පොයින්ට් එක ගමු අපි. මෙන්න මේ වගේ 2 point ආක් එකක් අපිට ගන්න පුළුවන්. 2 point ආක් එකක් අරගෙන මෙතන ඉඳන් මෙන්න මෙතෙන්ටම ආක් එකක් ඇඳ ගන්නවා. එතකොට මෙන්න මේ රේඛාව පොඩ්ඩක් වැරදිලා තියෙන කර්ව් එක. ඒ තමයි මෙන්න මේක. මෙන්න මේ කර්ව් එක වැරදි. අපිට කර්ව් එක එන්න ඕන මේක
වැරදි. කොහොමද දෙන්නේ කියලා එක ඩිලීට් කරගමු. හරි. එතකොට අපිට මෙතනින් එන්න ඕන. ආවහුවක් ටූල් එක ගමු. මෙතන ඉඳන් එන්න මෙහෙම කොටසක් එන්න ඕන. ඊට අමතරව මෙන්න මෙතන ඉඳන් මෙතන ඉඳන් මෙන්න මෙහෙම ආක් ටූල් එක එන්න ඕන. ඊට පස්සේ මෙන්න මෙතන ඉඳන් මෙහෙම ආක් ටූල් එකක් කරනවා. දැන් ඊට පස්සේ මෙතනින් ඔයගොල්ලන්ට අවශ්‍ය නොවන, ඒ කියන්නේ අපේ ප්‍රොෆයිල් එකට අවශ්‍ය නොවන රේඛා ටික ඩිලීට් කරගත්තා නම් හරි. එතකොට අදාළ 2D face එක ලබා ගන්න පුළුවන්. මේ රේඛා මොකක්ද අවශ්‍ය නැහැ. හරි. ඒගොල්ලන්ට පේන ඇති මම දැන් අපේ බීරළුවේ ප්‍රොෆයිල් එක ඇඳගෙන ඉවරයි. දැන් මේ ප්‍රොෆයිල් එක අපිට ෆලෝ කරන්න අපි ලයින් එක ඇඳ ගන්න ඕන. ලයින් එක ඇඳගෙන අපිට නැත්නම් එතන සර්කල් එකක්. සර්කල් එකේ අර වෙන්නේ නැත්තේ 0.4ක් වෙච්ච එක. අපිට එතකොට මෙයා වෙන්නේ කොළ පාට තලයේ තමයි වුණා වෙන්නේ. අපිට පුළුවන් මෙහෙම අපි යමු මෙතනට යමු. ගිහිල්ලා අපි අර 0.4ක් වෙච්ච එකක් ඇඳ ගන්නවා. බලමු දැන් මෙයා තියෙන්නේ 2D තලයේ තමයි මෙයා තියෙන්නේ. හරි, එහෙනම් අවුලක් නැහැ. ඊට පස්සේ මේ මැද ෆේස් එක අපිට උනා වෙන්නේ. ඒ නිසා අපි මේ ෆේස් එක මෙහෙම ඩිලීට් කරගන්නවා. හරි, ඊට පස්සේ අපි ඇඳගත්ත මේ ප්‍රොෆයිල් එක තියෙනවනේ. මෙන්න මෙතන ඇඳගත්ත මේ ප්‍රොෆයිල් එක සිලෙක්ට් කරලා මූව් කරගන්නවා. මෙන්න මේ පොයින්ට් එක. මෙන්න මේක වෙන්නේ එතකොට කේන්ද්‍රේ ගන්න එපා. මෙන්න මේ පරිධිය ලක්ෂ්‍යය ගන්න. මොකද අපිට මූව් කරන්න ලේසි වෙන්න. මෙතෙන්ට තමයි මූව් කරන්න ඕන. හරි, මෙන්න මේ තෙන්ට ආවනම් හරි. හරි, දැන් අපි අපේ ෆලෝවිං ලයින් එකට අපේ ප්‍රොෆයිල් එක අරගෙන ඉවරයි. දැන් කරන්න තියෙන්නේ ෆලෝ මී ටූල් එක ගත්තා. අදාළ ෆේස් එක සිලෙක්ට් කරලා මෙහෙම වටේ රවුමක් යන්න තමයි තියෙන්නේ. ආවෙනේ අපි හින්දා escape කරමු. දැන් control Z ගහමු. මේ ගාන සෙට් කරලා තියෙන්නේ කියලා. ඔව්. මෙහෙම ලයින් එකේ අපිට අරගෙන යන්න තමයි තියෙන්නේ. ඉන්නේ මෙතන ෆිට කරන්නම්. හරි, දැන් ඔයගොල්ලන්ට පේන ඇති අපිට බීරළුවක් ඇඳිලා ඇවිල්ලා තියෙනවා. හරි, ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේක ගෲප් එකක් කරන්න මෙයාවත්